මේ ටික බලන්නකො මේ අර එදිනෙදා කතා කරද්දි අපිට ප්‍රයෝජනවත් වෙන ටිකක් 10ක් විතර මම මේකේ කතා කරනවා right මෙහෙම කිව්වොත් everything must have a beginning everything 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 must have a beginning everything must have a beginning මොකද්ද everything must have a beginning කියලා කියන්නේ everything හැම දෙයකටම must have a beginning beginning means ආරම්භය must have තියෙන්න ඕනේ දැන් මේක හදාගන්න මෙන්න මෙහෙමයි දැන් must කියන්නේ අපි දන්නවා must යුතුයමයි කියලා මේක අර අපි භාවිතා කරන්නේ කතා බහේදීනේ ඒ කියන්නේ sorry ලිඛිතවනේ යුතුයමයි කියන එක තමයි අපිට මේවා වෙන්නේ ටච් වෙන්නේ යුතුයමයි නමුත් කතා බහේ කරද්දී මේ යුතුයමයි කියන එක භාවිතා කරන්නේ නැහැ අන්න එතන තමයි අවුල වෙලා තියෙන්නේ ඒ කියන්නේ ඔයා ගුරුවරුන්ට දෙමව්පියන්ට කීකරු විය යුතුයමයි කියලා කියනවා එහෙම කියන්නේ නැහැනේ කතා කරද්දී අපි කතා කරද්දී කියන්නේ කොහොමද ඔයා දෙමව්පියන්ට කීකරු වෙන්න ඕනමයි ඒක තමයි ගන්න ඕන එක තමයි අමුමම වචනේ එතකොට ඒක ගන්න ඕනේ දැන් අරකට සෙට් වෙලා හිටියොත් යුතුයමයි must should එක යුතුයමයි කියලා හිටියොත් සෙට් වෙන්නේ අපේ මේ වයකට අපි නිතරම භාවිත කරන. එතන තමයි අවුල තියෙන්නේ. දැන් ඒක අල්ල ගන්න ඕනේ. එතකොට යුතුයමයි කියලා කියන්නේ ඕනෑමයි කියන එක. නේ ඕනෑමයි. නැත්තම් ඕනෑ කියලා කියනවා. දැඩි ලෙස ඕනෑ. මේක තමයි යමු. ගතියට තියෙන අපේ භාවිතා කරද්දී කතා කරද්දී. එතකොට අපිට හැම දෙයක්ම හදා ගන්නත් පුළුවන්. how කියලා කියන්නේ ඕගොල්ලෝ දන්නවා. මම හිතනවා. තියෙනවා ඉන්නවා කියන එක ඉන්නවා තියෙනවා මම නිතරම මේ කෑලි කැඩි කඩා ගන්න මේවා අල්ල ගන්න අර බිගින කෙනෙකුට මොනවත් එහෙම නැත්තම් සාමාන්‍ය දැනුමක් තියෙන හරි කාට උනත් මේක කඩ ගන්න පුළුවන් එතකොට පදනමක් හදා ගන්නක තමයි මගේ හැම එකම මම කරන්න යන්නේ මේ කියලා දෙන්නේ පදනමක් හදාගෙන ඒක යන්න කියලා කියන්නේ right මේ ඉන්නවා කියන එක මේකට සෙට් වෙන්නේ නැහැ මෙතෙන්ද. ඒකට වෙනම එනවා. එතකොට ඒකයි ඒ දීලා තියෙන්නේ. තියෙනවා. හරි. එතකොට everything හැම දෙයකටම තියෙන්න ඕනේ මේ. තියෙන්න ඕනේ. දැන් තියෙනවා කියලා මේක හැමතිස්සෙම එන්නේ නැහැ. තියෙන්නේ තියෙනවා ඉන්නේ ඉන්නවා like that. ඒ වගේ වෙනස් කර ගන්න ඕනේ මෙතනින්. right. everything must have හැම දෙයකටම තියෙන්න ඕනේ. නම් හල්කයන්නක් කියලා කිව්වනේ කයන්නක් හෝ හල්කයන්නක් මේක නෙන්න ඕනේ beginning ආරම්භයක් එතකොට ආරම්භයක් කියලා නෙමෙයි everything must have a beginning සෑම දෙයකටම ආරම්භයක් තියෙන්න ඕනේ තිබිය යුතුමයි කියන එක තියෙන්න ඕනේ අපි කතා කරද්දී එහෙමනේ everything must have a beginning හැම දෙයකටම ආරම්භයක් තියෙන්න ඕනේ කියලා කියනවා. මෙතනත් මේ beginning කියලා කියද්දී මෙතන මේ ing ඇවිල්ලා තියෙනවානේ. එතකොට begin කියන එක. begin මේ verb එක. ඒ වගේම මේකේ noun එක තමයි ඔය තියෙන්නේ. මෙතනින් ing beginning කියලා එන්නේ ing form එක. ඒක noun එක. හරි. එතකොට මේකේ verb එකක් තියෙනවා noun එකක් තියෙනවා. run කියලා කියන අපි කියමු උදාහරණයක් තේරෙන්නම swim කියන්නේ පීනනවා. ඒක swimming කියලා වචනයක් තියෙනවා. එතකොට ing කියලා කියන්නේ verb එක. verb එක කියලා කියන්නේ පීනා ඉන්නවා. පීනා ඉන්නවා. ඔහොම පීනා ඉන්නවා කියලා නේ. පීනන ගමන් පීනමින් කියලා එන්නේ. අනිත් එක තමයි අපි කියනවා එයා කරන්නේ swimming. එයා ක්‍රීඩාවක් විදිහට කරන්නේ පීනීම. එතකොට පීනීම කියලා එනවා. swimming කරන්නේ swimming running එතකොට පීනීම කියන්නේ ඉසව්වක්. ඒ කියන්නේ noun එක. like that. ඒ වගේ තමයි මේ beginning. එතකොට ing form එකට
දෙකක් තියෙනවා action නේ. ing form has double meaning. First one verb ing present participle, other one noun. Swim, swimming යනවා. Swimming පීනීම, පීනන ගමන්, පීනමින්, like that. Run, running, running දිවීම, දුවන ගමන්, දුවමින්, ඒ වගේ. Right. Let's see next one. Right. Don't go after her. Hereafter කියලා කියනවා. Don't go. Don't go. යන්න එපා. Don't go after her. After කියන පස්සේ her ඇය. Hereafter. Hereafter කියලා කියනවා. මීට පස්සේ hereafter කියලා කියන්නේ මීට පස්සේ. එතකොට මේකේ තේරුම තමයි මීට පස්සේ එයා පිටිපස්සේ යන්න එපා. මීට පස්සේ ඒකි පස්සේ යන්න එපා. Don't go after her. Don't go after her hereafter. මීට පස්සේ එයා පස්සේ ඒකි පිටිපස්සේ යන්න එපා. එයා පිටිපස්සේ යන්න එපා. Don't go යන්න එපා. Don't කියන්නේ එපා. Go යනවා එතකොට. Don't go after her hereafter. මීට පස්සේ එයා පස්සේ ඒකි පස්සේ යන්න එපා කියලා අමුවටම කියන්නේ. Right. Practice කරන්න. එතකොට ඉස්ම යන්න ගහන්න ඕනේ ගේම. Right. Next one. How can I forget her? How can I forget her? How can I forget her? මොකද්ද how can I forget her කියන්නේ? මම කොහමද ඇයව අමතක කරන්නේ? How වචනේ කඩ how කොහමද? Can I මට පුළුවන් කොහමද forget අමතක කරනවා her ඇයව. එතකොට මේකේ සම්පූර්ණම ගලපුවම අපිට කතාබහේදී මම කොහමද එයාව අමතක කරන්නේ? මම කොහමද ඒකිව අමතක කරන්නේ? මම කොහමද එයාව අමතක කරන්නේ? How can I forget her? How can I forget her? How කොහමද මං එයාව අමතක කරන්නේ? මෙතනත් මේ how can I කියන එක පදනමක් කරගෙන ඔන්න හදා ගන්න බලන්න. How can I forget? මේ forget කියලා කියන්නේ verb එකක්. يعني base verb එකනේ. නේ. මෙතෙන් apply කරමු අපි base verb එකක්. How can I do it? කොහොමද මම ඒක කරන්නේ? How can I do it? මම කොහොමද ඒක කරන්නේ? How can I do it? How can I do it? මම කොහොමද ඒක කරන්නේ? දැන් මෙන්න බේස් කරගත්තා මේක. එතනින් පස්සේ හදා ගන්න ඕනේ. දැන් මෙතන පාවිච්චි කරන්න ඕනේ. ඒක තමයි ඉස්මයන්ට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. උදේට බලන්න ඕනේ අවධානය මොකද්ද තියෙන්නේ කියලා. How can I forget her? How can I do it? තව ඒ වගේ How can I go there? මම කොහොමද එහෙ යන්නේ? there කියන්නේ එහෙ. How can I go there? මම කොහොමද එහෙ යන්නේ? මම කොහොමද එහෙ යන්නේ? How can I go there? තව එකක්. How can I speak him? speak කතා කරනවා. him ඔහුට. මම කොහොමද එයාට ඔහුට කතා කරන්නේ? How can I speak him? මම කොහොමද එයාට කතා කරන්නේ? How can I speak him? දැන් apply කරගන්න පුළුවන්. මේ ඕනම දෙයක් මෙතන base verb එකක් දාලා ගහන්න පුළුවන්. ඒක තමයි learning process එකේ වැදගත්ම දේ. එතෙන් ඉන්න ඕනේ. මම කියන්නේ ටීචර් මත ගුරුවරයා මතම යපෙන්න එපා. Don't depend on teachers. Self study. Very very important. Right. Next. I have a powerful crush on her. මේක නම් famous එකක් නේ. I have a powerful crush on her. මේ crush එක කියලා කියනවනේ. crush එක. I have a powerful crush on her. මොකද්ද මේකේ තේරුම? මට එයා ගැන බලවත් සෙනෙහසක් තියෙනවා කියලා කියන්නේ.
ඒ කියලා කියන්නේ එයා ගැන. I have a powerful crush on her. මට එයා ගැන බලවත් powerful crush එකක්. බලවත් සෙනෙහසක් තියෙනවා. හරිද? කොහොමද කියන්නේ? How I have a powerful crush on her. I have a powerful crush on her. මට එයා ගැන බලවත් සෙනෙහසක් තියෙනවා. Right. Next. මේව කිව්වොත් බලමු. Yes, it is in good condition. Yes, it is in good condition. මොකද්ද condition තත්ත්වයනේ good හොඳ. Yes. Oh ඒක හොඳ තත්ත්වයේ තියෙනවා. Yes, it is in good condition. Yes, it is in good condition. Yes. Oh ඒක හොඳ තත්ත්වයේ තියෙනවා. Yes, it is in good condition. ඒක හොඳ තත්ත්වයේ තියෙනවා. Right. Next one. Then this one. මොකද්ද මේකේ තේරුම? What is the meaning of this? Then this one. අපි කියනවානේ then කියලා කියන්නේ එතකොට කියලා මෙතන ගන්න. එතකොට this one මේකනේ. මෙයා. එතකොට මෙයා. then this one. එතකොට මෙයා කියලා අපි එතකොට මෙයා. Who is this? මේ කවුද? then this one. එතකොට මෙයා. ඕක තමයි ඔය තියෙන්නේ. then this one. එතකොට මෙයා. right. Next. You must be mad. You must be mad. What is the meaning of this? මේකේ තේරුම මොකද්ද? You must be mad. You must be mad. You must be mad. ඔයාට පිස්සු වෙන්න ඇති. ඔයාට පිස්සු වෙන්න ඇති. ඔයාට පිස්සු වෙන්න ඇති. ඔන්න. කොහොමද ඒක මේ වාක්‍යෙට බලමු. You must කියන්නේ මේ ඕනෑ. අපි ඕනෑමයි. නැත්තම් ඕනෑ. be වෙන්න. mad පිස්සු ඔය. You must be mad. පිස්සු වෙන්න ඕනෑ ඔයාට. පිස්සු වෙන්න ඇති. ඔය මේක. එතකොට මෙතෙන්ද ගලපෙන්න ඕනේ ඇති කියන එක. අනිවාර්යෙන් ඔයාට පිස්සු වෙන්න ඇති. You must be mad. මේ එහෙමයි කෑලි කඩලා ගන්න. be කියන්නේ ඉන්න. ඒ වගේම වෙන්න කියන එකක් තියෙනවා be එකේ තේරුම. ඉන්න සහ වෙන්න. mad පිස්සු වෙන්න ඕනේ. ඔයාට පිස්සු වෙන්න ඕනේ. ඔයාට පිස්සු වෙන්න ඇති. ඔන්න. දැන් ඔහොම ගත්තාම මතකේ හිටිනවා. ප්‍රමාණය වැඩි. කෑල්ල. එතකොට අලුත් එකක් අල්ල ගන්නත් ලේසි. හදා ගන්නත් ලේසි. ඒ හින්දා ඒ ටික හරියට මෙයා කරගන්න ඕනේ. එතකොට මේ කඩලා ගන්න පුළුවන්. right. Next. First of all we shall have something කියලා කියනවා. මොකක්ද? First of all we shall have something. First of all කියලා කියන්නේ ඔක්කොටම කලින්. සේරටම කලින්. ඔක්කොටම කලින්. We shall have something. අපි මොනවා හරි කමු කියලා කියන්නේ. අපි මොනවා හරි කමු. We shall have something. Have මෙතන have කියලා කියන්නේ eat කියන එක. eat කියන එක තමයි have කියලා කියන්නේ. eat කියලා කියන්නේ භාවිතය කරන්නේ have කියලා තමයි භාවිත කරන්නේ. then first of all එතකොට කියන්නේ first of all සියල්ලටම කලින් ඔක්කොටම කලින්. now I am hungry. මට දැන් බඩගිනි. එතකොට first of all
we shall have something. අපි මොන හරි කමු. First of all කොටවම කලින්. First of all we shall have something. මොන හරි අපි කාලෙමුනේ කමු. Right. Next. මොකද්ද මේක? A birthday comes once a year. කියලා එකක් තියෙනවා. Birthday come once comes once a year. A birthday කියන්නේ උපන්දිනය. උපන්දිනය. එතකොට මෙතන හල්කා යන්නනේ. එතකොට එනවා මෙතන ගාලා උපන්දිනයක්. කොහොම එන්නේ එතකොට? උපන්දිනයක් comes එන්නේ once a year. once a year අවුරුද්දකට පාරයි. අවුරුද්දකට වතාවයි. උපන්දිනයක් එන්නේ අවුරුද්දකට වතාවයි. දැන් අපි පාටියක් ගමු. එහෙම කියනවනේ. A birthday comes once a year. A birthday comes once a year. උපන්දිනයක් එන්නේ අවුරුද්දකට වතාවයි. නේ? A birthday comes once a year. ඔන්න ඒක කියන්නේ එහෙම. right. Right, next. Meet these two, Amal and Kamal. Meet these two, Amal and Kamal. Meet these two. Meet කියලා කියන්නේ සාමාන්‍ය අපි දන්නේ මුණ ගැහෙනවා කියන එක. මෙතනදී meet these two. Meet these two. මෙතනදී හඳුන ගන්න කියන එක එන්නේ. හඳුන ගන්න. මේ අයත් හඳුන ගන්න කියලා තමයි එන්නේ. මේ අයත් හඳුන ගන්න. කවුද? අමල් and කමල්. අමල් and කමල් මේ දෙන්න. මේ අයත් හඳුන ගන්න. Meet these two, අමල් and කමල්. මේ අයත් හඳුන ගන්න. Meet these two, අමල් and කමල්. මේ අයත් හඳුන ගන්න. Meet කියලා කියන්නේ මෙතන එතකොට ඒක තේරුම් එන්නේ හඳුන ගන්න කියලා. හරි. ප්‍රැක්ටිස් කරන්න. මේ යන්න ප්‍රැක්ටිස් කරන්න. එතකොට අල්ල ගන්න පුළුවන් ලැන්ග්වේජ් එක. ඒතර අමාරු දෙයක් නෙමෙයි. right.